ശുഭ ദിവസം. ഒന്ന് അകത്താവ അത് തിരിയുകയും അത് നാം തീയുന്നത് അയൻ നിങ്ങൾക്ക് മട തീയുന്നില്ല ഇത് മേക്ക് റിപ്പയർ വീഡിയോ തന്നെ ഗിയനിട്ട് എത്തോട്ട് മേക്ക് വെടകരം നേങ്ങി തമ്മിൽ തുന്നെ അപ്പം ബലമു മുഖത്ത് മേക്ക് വിലാ തീയുന്നത് കോമത് മേക്ക് അപ്പം ഹതാകണെങ്കിൽ ഇതിൽ പിന്നെ വയർ കോഡ് മെത്തന പൊട്ട ടേപ്പ് ഹെമത് കഥ തീയണോ ഇതിൽ ഡാമേജ് ആകെ ഹരി കമാക്കണേ അപ്പം മേ അയക പ്ലക്കരകന ബലമു കോമതി കിട ഹരി ലൈറ്റ് നാം പത്തുണാ അപ്പം അയക റത്ത് തന്നെ ഒന്ന് ആയിപ്പാവേക തന്ന അവിടെ പേന മതി അയനൊക്കെ ഒന്നിക്ക് തീയന്നേ ലൈറ്റ് പത്ത് വീണോ മെത്തന കുട്ടസത്ത് വെട അപ്പം ടെമ്പറേച്ചർ വിനാസ് കിടക്കാൻ തിന്നെ മെത്തന ഇതിങ്ങനെയൊക്കെ വെട അവിടെ പേന മതി ഇതിന് ക്യൂട്ട് വില തീയും അപ്പം ഇതിങ് അയക്ക് ലൈറ്റ് പത്തുനാട് അപ്പം എലിമെൻ്റ് റത്ത് തന്നെ ഇതിന് ഗതവിനെ ബലമു മുഖത്ത് കറന്ന് പുലുവാങ് കിയത് മട ഇത് തന്നെ മേക്ക് എലിമെൻ്റ് പിച്ചില നെത്താൻ മുഖത്തെ ബ്യൂസ് ആക്കിയാൽ മതി മേക്ക് പിച്ചില സമയത്ത് ഇതിൽ മട ഹരിട്ട് നമ്മൾ കിയാൻ ബേ മുഖക്ക് വരാതി കിയല മുലിമ അപ്പം ഗതവിനെ ബലമു എലിമെൻ്റ് വേണമെങ്കിൽ മുഖത്ത് മേക്ക് ഗതവകാരന് പെണ്ണ അതപ്പിടി കിയാന്ന് പോലും മേ വയറൊക്കെ ഹൊന്നായി കിയല ഇത് ഹദിസി മെഹമ ഗതവാദി ഗതവാദിന് മെഹമ ഒൻകരാദി മേ ലൈറ്റ് പത്തു എത്താൻ സെക്ക കറാന്ന് പോലും എന്നെ മേ വയറൊക്കെ ദോശ മുഖത്ത് കൊടുക്കുമ്പ അയണ്ണല എന്നെ ബ്രഷ് എത്താൻ മേ വയറൊക്കെ എമ്പറില്ല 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 പലതുല കല്ലയണ ഹദിസി എഹമ വെടകരേ നെത്താൻ ഒരാളെ മൾട്ടിമീറ്റർ ഇറങ്ങിന ഏ സി റേഞ്ച് എടുത്താകന്ന് ഏ സി റേഞ്ച് എടുത്താൽ മൾട്ടിമീറ്റർ എന്നെ മേ അമ്പ എന്നെ മെന്നെ മേ കിലവർ ദിക്കുവല വോൾട്ടേജ് ഒക്കെ ചെക്കലാണ് അനിവാര്യം ദിശിതിയ പെണ്ണെന്നോണ ഹെമ ദിശിതിയ പെണ്ണെന്നേകേന അനിവാര്യം വയർക്ക് വയർ കോഡ് ദോശ മഹിതനവാട്ട് പേണോ ഇതിന് പെത്തൻ തീന വിദ്യ ലൈനി കൂട്ട് മേത്തിനും അപ്പം വയർക്ക് മേ വയർ കോഡ് മേ ടെർമിനൽ ദിക്കട്ട് സപ്പായി എനോതി കിയത് പതന്ന് ഹെമ എനോന ദിശിതിയ പെണ്ണനോ അനിവാര്യം ഒരാൾക്ക് വയർ കോഡ് ഹൊന്നായി ഇതിന് ദിശിതിയ പെണ്ണെന്നേട്ട് അനിവാര്യം വയർക്ക് തന്നെ ദോശ തീയുന്നത് വയർക്ക് മാർഗമല്ല സപ്ലൈ ഡീല പതന്ന് ഒന്നിനോതി കിയല ഇതിൽ മേ വിലാവേ അപ്പം ലൈറ്റ് പത്തുണോ മെത്തന ലൈറ്റ് പത്തുണു പത്തുണക്കിയാൽ അനിവാര്യം മേ വയറൊക്കെ ഹൊന്നായി ഹൊന്ന എത്താൻ തന്നെ മങ്ങ് ചെക്കർ കാരണം വിധിയെ കിവേ ഇതിൽ മമ്മ ഹെമ വീഡിയോ ഒന്ന് കേൾ തീയതീന മുലിന്തായാണ് അപ്പം മുലിമ ബലന്നാണ് അപ്പം എക്സ്റ്റെൻഷൻ കോഡിനെത്താൻ അപ്പം ഡിവൈസിൽ ഒന്നിന് വയറത് ഉടകുമ്പോൾ റിപ്പയർ ചെയ്യുന്ന വയറിൽ തന്നെ പ്രശ്നം ബ്രേക്ക് വില മെതിങ് വിസന്ധി വില പലത് വില ഇത് ഓരോ പ്രശ്ന സമയം തന്നെ ഇതിൽ മേക്കിന വയർക്ക് പ്രശ്നം തന്നെ നമുക്കത് ലൈറ്റ് പത്തുണം മെത്തന മെത്ര പോയിന്റ് ഹൊന്നായി തരണം നമുക്കത് മെത്ര ബൈമെൻ്റിൽ എത്തിയണം ഇക ക്രിയാകാരിത്യ ബലമു ഇക ക്രിയാകാരിത്യ ബലം അപ്പം മേ എലിമെൻ്റ് റത്തനക്കാൻ നമുക്കത് റത്തുണാട്ട് പ്രശ്നം തന്നെ ഒട്ടോ ഡിസ്കൈൻ്റ് തന്നെ ഇതിൽ വീഡിയോക്ക് പെണ്ണെന്ന മേ ഗതവകാൻ ഇതി കൊടക്കേടെ പോയാകാൻ അമാറുവേ എന്നാൽ ഗതനിധിയ പെണ്ണെന്ന സ്കിപ്പ് നോക്കുക ബലന്ന വീഡിയോക്ക്
හරි මම ගදව ගත්තට පස්සේ මම අන්ලිමිටඩ් ආයි ගන්නවා අන්ලිමිටඩ් අරගෙන අපි දාගමු ඕම් සේන්ජර් ඕම් සේන්ජර් දාලා මම බස මුඩ් එක දා ගන්නවා දාලා අපේ මේ මෙතන බයි මෙටල් එක ගැන ස්විච් පොයින්ට් එක හොඳයි තියෙන එතන බලන්න දෙයක් නැහැ මම මුලින්ම මේන් පොයින්ට් එක පොඩ්ඩක් චෙක් කරන මේන් පොයින්ට් එක අපේ එලිමන්ට් එක එකට පේන ඇති ඕම් 49ක් පෙන්නනවා. ඉතින් බය වෙන දෙයක් නැහැ. අපේ එලිමන්ට් එක වැඩ කරනවා. අනිවාර්යෙන් ඕම් 100කට වඩා සාමාන්‍යයෙන් අඩු වර්ගයක තමයි පෙන්වන්නේ ඕම්ස් අගය. ඉතින් බය වෙන දෙයක් නැහැ. රෙසිස්ටන්ස් හරි කියන්නේ අනිවාර්යෙන් අපේ එලිමන්ට් එක වැඩ ගන්න තත්ත්වයේ තියෙනවා. ඔයාලට පේන ඇති මෙතන ෆියුස් එකක් තියෙනවා. මේක තර්මල් ෆියුස් එකක්. මේකේ ලොකු ධාරාවක් ගත්තාම ඒ වගේම පම් මේකේ සඳහන් කරලා තියෙන ටෙම්පරේචර් වඩා උෂ්ණත් ඉහළ ගියාම මේ ෆියුස් එක පිච්චෙනවා. ඉතින් අපි බලමු මේ ෆියුස් එක වැඩ කරනවද කියලා. හරි රයිට්. හරි. ඉතින් ඔන්න තප්පර ගානයි ගියේ ලෙඩේ හොයාගත්තා. ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ මෙතන තියෙන ෆියුස් එක. මම මේ ෆියුස් එක පොඩ්ඩක් ගලව ගන්නම්. හරි මේ දින ෆියුස් එක ඉතින් ඔයාලට පේන්නේ ඔය ෆියුස් එක තමයි මේක විල්ලා එම්පීර් 10යි 250ක සෙල්සියස් අංශක 250ක් වගේ ටෙම්පරේචර් තමයි මේක තියෙන්නේ ඉතින් මේක පිච්චිලා තියෙන්නේ මම ආයි පෙන්නන්නම් ටෙස්ට් කරලා හොඳ ෆියුස් එකක් නම් මේ බසර් එක වදින්න ඕන ඉතින් කිසිම අගයක් පෙන්වන්නේ නැහැ. කියන්නේ මේ ෆියුස් එක විසන් දෙලා තියෙන්නේ. ඉතින් මේ වගේම වීඩියෝ එකක් කරා මම හිතන්නේ මම දවස් සතියක්වත් නැහැ රයිස් කුකරයක් මම රිපෙයාර් කරා. ඒකෙත් තිබ්බේ මේ දෝෂයමයි. ඉතින් මේ වෙන්නේ ගොඩක් එලිමන්ට් තියෙන තැන් වල මේ තර්ම ෆියුස් එක එනවා. මොකද මේ එලිමන්ට් එකේ ආරක්ෂාට තමයි මේ තර්ම ෆියුස් එක දාන්නේ. හදිසිය හැරි මෙහෙම ෆියුස් එකක් තිබ්බ නැත්තම් ලොකු ධාරාවක් අරගෙන මේ එලිමන්ට් එකෙන් පිච්චෙන්න පුළුවන්. ඉතින් දැන් කවුරුරි ඉන්නව නම් මේක නැතුව කෙලිම ඩිරෙක්ට් දෙන් දීලා වැඩක් කරනවා නම් එහෙම ජීවිතේ කරන්න යන්න එපා. මම මේ වීඩියෝ එකට කියලා දුන්නා අනිවාර්යෙන් මේ වගේ ෆියුස් එකක් ගන්න දාන්න. මේකේ ටෙම්පරේචර් මැච් වෙන එකක් ගන්න දාන්න. ඊට අඩුවියව දාන්නත් එපා, වැඩිව දාන්නත් එපා. මේකලො සඳහන් කරලා තියෙන අගේ මේකක් දාන්න. ඉතින් මේ જાතික මල් ළඟ තිබ්බා. මම පොඩ්ඩක් බලලා එන්න. රයිට්. ඉතින් මල් ළඟ එකක් තිබ්බ අලුත්ය. එතකොට මේක පෙන්න නිදා මම පැත්තෙන් ෆොටෝ එක දාන්න. මේකේ දෙකම එක මාගේ එක තමයි තියෙන්නේ. මේක එම්පීර් 10. එම්පීර් 10 210 සෙල්සියස් අංශය. ඉතින් මේක 210 වෙනකන් රත් කරන්න පුළුවන්. 210ට වඩා පැන්න ගමන් අනිවාර්යෙන් මේ පියුස් එක පිච්චෙනවා. ඉතින් මේ පියුස් එක තමයි මෙතනට ඇටච් කරගන්න ඕන. ඉතින් පොඩ්ඩක් දිගෙන් කොටයි වගේ. හරි බලමු මොකක් හරි මේකෙත් පේන පොඩි ජොයින්ට් එක දාලා තමයි පියුස් එක දික් කරගෙන තියෙන්නේ. අපි බලමු සෝල්ඩරින් කරගෙන හරි මේක මෙතනට දාගමු.
හරි ඉතින් ඔන්න ඔහම අපි හයි කරගත්තේ මම එක තාම ඔන් කරගත්තේ නැහැ ඉතින් වීඩියෝ එක පොඩ්ඩක් ෂෝට් වෙන හින්දා පොඩි වැඩක් තිබ්බ හින්දා මම හිතුවා තව ඔයගොල්ලන්ට ඇඩිෂනල් දේවල් ටිකක් කියලා දෙන්න ඉතින් ඔයාලට පේනද මෙතන ටර්මිනල් තුනක් තියෙනවා එතකොට දැන් මේ පළවෙනි පාර අයන් එක ඔන්න වෙලාවේ අපේ එලිමන්ට් එක රත් වුණේ කියන අයන් එක රත් වුණා හැබැයි මෙන්න මේ බල්බ් එක දැල්දුනා ඉතින් මේ බල්බ් එකට එන සප්ලයි එක විතරයි මෙතන එකට මෙන්ද ටර්මිනල් එකෙන් අරන් තියෙන්නේ අනිත් දෙකම ලයිව් නියුට ලයිව් නියුට දෙකට කොහොමද දෙකක් එපයි ඒතර ඇඩිෂනල් ඇරලා තියෙන්නේ මෙන්න මේ කනෙක්ෂන් එක මේක එන්නේ මෙන්න මෙතන මේ ඉස්සරහා තියෙන බයි මෙටල් එකෙන් පස්සේ ඒ කියන්නේ නියුටල් එක එක අග්‍රයකට හම්බුණා ලයිව් එක මෙන්න මේ බයි මෙටල් එක හරහා මෙතනට එන්නේ ඒතර මේ අපිට හිතා ගන්න පුළුවන් දැන් මේ රත් වෙද්දි එලිමන්ට් එක වැඩ ගන්න අවස්ථාවේදී මේක පත් වෙනවා මේක ඔෆ් වෙන එලිමන්ට් එක ඔෆ් වෙලා. ඒ කියන්නේ රත් වෙන්නේ නැහැ එතකොට. රත් වෙනා නම් විතරයි මේ LED එක පත් වෙන්නේ මේ මේ ලයිට් එක පත් වෙන්නේ. ඉතින් කවුරු හරි අහන්න තිබ්බ ලයිට් එක පත් වෙනේ නැලේ ඇයි මේ ඒ කියන්නේ අපේ එලිමන්ට් එක වැඩ කරන්නේ නැත්තේ ඇයි කියලා. මොකද මේ මෙතන ස්විච් වෙලා එන කනෙක්ෂන් එකනේ මෙතන අරන් තියෙන්නේ. ඊට පස්සේ ඒ එන කනෙක්ෂන් එකෙන්ම ෆියුස් එකක් දාලා තමයි අපේ එලිමන්ට් එක අරන් තියෙන්නේ. හදිස්සිය හරි මේ ලයිට් එකට කනෙක්ෂන් එක ෆියුස් එකෙන් පස්සේ ගත්තනම් ඒ කියන්නේ මේ ෆියුස් එකෙන් ඊට පස්සේ මම මේ කනෙක්ෂන් එක දාලා දින දිහා බලන්නේ පස්සේ ගත්තනම් ඔයාලට පේනවා ඇති ෆියුස් එක ගියා නම් මේ ලයිට් එකත් පත්තු වෙන්නේ නැහැ. ඉතින් මේ ෆියුස් එක ඉස්සරෙන් තමයි අරන් දිනේ ඒකයි අපේ ෆියුස් එක පිච්චුනාට මෙයා වැඩ කරේ. මොකද ෆියුස් එකත් එක මෙයා අදාල නැති හින්දා. මම ඉතින් මේක කිව්වේ මොකද මේ සාමාන්‍යයෙන් ඔයා වැඩිපුර දෙයක් දැනගන්න. ඉතින් කනෙක්ෂන් ඩයග්‍රෑම් හැමදේම මම දාලා තියෙන්නේ ඕනම පොඩි ළමයෙක්ට උනත් තේරුම් ගන්න පුළුවන් වෙන්න. එහෙනම් මම හිතනවා ඔයගොල්ලෝ ස්කිප් කරන්න නැතුව බලන්න ඇති කියලා. ඉතින් මට මේ රිපෙයාර් එකට ගියේ බොහොම පොඩි තප්පර ගාණක්. ඉතින් මගේ වීඩියෝ බලන ඔයාලත් ඉතින් ලොකු එක්ස්පීරියන්ස් එකක් පොඩි දැනුමක් හරි එකතු කරගත්ත එක හිතනවා මේ වීඩියෝ එකේ. ඉතින් මම මේ ඔක්කොම ඇසෙම්බල් කරලා ආයි පවර් එක ඔන් කරලා පෙන්නනවා. ඉතින් ඔන්න ලයිට් එක පත් වුණා අපි බලමු ආයි හරි රිපෙයාර් එක සාර්ථකයි ඉතින් ඇන්නේ රත් වෙලා තියෙන්නේ ඉතින් ඔන්නෝම අපි හදාගත්තේ ඉතින් මට ඔයාලට මේක පෙන්වන්න මම පොඩි පෙන්වන්න ඉතින් රත් වෙලා තියෙන්නේ මම පොඩක් වතුර ටිකක් අරගෙන ඔබට පේනවා ඇති මේ වතුර ටික වාෂ් වෙනවා ඉතින් ඔන්නෝම අපි හදාගත්තේ මේක මම හිතන්නේ ඔයාලත් මේ වීඩියෝ එක මොන හදයක් ඉගෙන ගන්න ඇති ඉතින් කලින් කිව්වා වගේ රයිස් කුකර් එක හැදුවා මේ වගේම ප්‍රශ්නයක් තිබිලා ඒකෙත් තමයි ෆියුස් එක තමයි ගිහිලා තිබ්බේ ඉතින් මේකත් සාර්ථකව හදාගත්තා ඉතින් මට මේ ෆියුස් එක ගියේ රුපියල් 70ක් 80ක් ඔය වගේ පොඩි මුදලක්. ඉතින් ඔයාලා කඩේකට දීලා හදාගන්න ගියා නම් මම හිතා රුපියල් 350 400ක් වගේ මුදලක් ගන්නවා මේ වගේ රිපෙයාර් එකකට. ඉතින් අදට මම මේ වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්න නැවතත් අලුත් වීඩියෝස් ලින්ක් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.